නරඹන්න මේ ස්ථානයට සම්ප්‍රාප්ත වේවි කියලා. ඉතින් මා කලින් සඳහන් කළාසේ මේ රැයේ සොඳුරුම වෙලාවයි කියන්න වාගේ මේ අලුයම කාලේ නිදහස්ම වෙලාවයි මේ ගත වෙන්නේ. ඉතින් අවස්ථාව තිබෙනවා. දැන් අප සංවිධායක මණ්ඩලයේ කිසි කෙනෙක් ඔබ ඉක්මන් කරන්න සූදානම් වන්නේ නෑ. තිබෙනවා අපහසුව අපට අද අලුයම 5ට දර්ශනය නැවැත්වුවත් මා දන්නවා රෝහිත මල්ලි උදේ 7:30යි ඔබ මේ ස්ථානයේ පිටත්ව යන විට. වැඩ වාසය කරන ස්වාමින් වහන්සේලා මේ ස්ථානය කරා වැඩම කරනු ලැබුවා. ඉදිරියට තව දින 6ක් ප්‍රදර්ශනය වීමට නියමිතයි. මා අනුමාන කරන්නේ ලක්ෂ 20 අනර්ඝ සංගීත රාගය කන වැටෙන විට මේ ඇත්තටම අපේ භාෂාවෙන් කියනවා නම් ගැම්මක් අභිමානයක් මෙය මේ අපේම ගමේ සහෝදර.